අපි හැමෝම ගැඳේ සාර්ථක ජීවිතයක් ගත කරන්න. සාර්ථක ජීවිතයක් යන කුමක්ද? මුදල් හදලා අතේ තියෙන එකද? එහෙම නැත්නම් රැකියාවක් කරන එකද? එහෙම නැත්නම් හදවතේ සතුට තියෙන එකද? මේ තුනම සාර්ථක ජීවිතයක් ගත කරන්න අපි හැමෝටම ලොකු බලපෑමක් කියලා කරනවා. සාර්ථක ජීවිතයක් ගත කරන සුන්දර මිනිස් පිරිසක් හොයාගෙන අපි ආවා වැල්ල වායට. වැල්ල වායේ සහසුව ආයතනයයි අපට ආරාධනා කරේ. ඕන් එක පුරා පැයක කාලයක් සතුට බෙදා ගන්න. අපට ආරාධනා කරනවා සුන්දර මිනිස්සුන්ගේ හදවතේ තියෙන සුන්දර හැඟීම් මුදාහරණ හොඳම තෝතැන්න තමයි Last Time TV. ලංකාවේ ඕනෑම තැනකට, ලෝකයේ ඕනෑම තැනකට අපි යන්නේ ශ්‍රී ලාංකිකයන් වන ඔයා වෙනුවෙන්මයි. ඔයා සතුට කියන එක තමයි අපේ ලොකුම අරමුණ බලාපොරොත්තුව. අද දවසේදීත් අරමුණ බලාපොරොත්තු ඉටු කරගන්න මගේ සුන්දර මිනිස්සුන්ට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සූදානම් වැල්ලවායේ සිට ඔයාගේ ආදරණීය පැය මෙලෙස ආරම්භ කරන්න. ආදරේ හැමදාමත් හදවත ළඟින්මයි Last Time TV. විජිතය ආදරය ඔබමය ලතුලි මගේ මේ මුළු ජීවිතේ ඔබ තව දන්නේ නෑ මාහර ගිය දවසේ සිහිනෙන් මා දුටුවා ඔබ නැතිව ජීවිතයේ තනි ලස්සන ගමක්. ඒ ලස්සන ගමේ ඉන්න ලස්සන මිනිස්සු අද දවසේදී ඔයාලට සතුට ගෙනේවි. ඒ වෙනුවෙන් අපි ආවිත් ඉන්න සුන්දර ගම්මානෙන්න ජීවත් වෙන මගේ ආදරණීය සුන්දර මිනිස්සුත් එක්කයි කතා කරන්න සූදානම් වන්නේ. වැල්ලවායනේ. මොකද නම? ප්‍රියන්. දැන් කොච්චර කලක් වෙනවද මේ ඇඳුම් එක කාලය ගත කරන්න අර? මාස 6ක් වගේ වෙනවා මෙහෙට ඇවිල්ලා. මාස 6ක්? අඳන්නේ ගැලුවයි විතරද? නෑ. එහෙනම් සතුටටත් ඇන්නෝ දුකටත් ඇනිනෝ. හොඳයි, අපිට දුක ඕනේ නැහැ. සතුට අන්න කෙනෙක්ද? නෑ නෑ. ඇස්වලට එන්න සතුට කඳුළු වෙන්නෙම නැද්ද? නෑ, දුකට කඳුළු වෙන්නේ. ආ, දුකට කඳුළු වෙන්නේ. හවදාවත් ඔයාලා සතුට වෙනුවෙන් කඳුළු වෙපිට නැද්ද? ඇවිල්ලා තියෙනවා. ඒකනේ නේද? වැඩිපුර hina වුණත් අපිට කඳුළු වෙනවනේ. ඔව්. ඒකනේ. මේ දෙන්නම එකතු වෙලා මහනව දෙඳුමා? ඔව්. ඔයා කවුද? ඥානවති. ඥානවති. ඥානේ ගොඩක් තියෙනවති ඥානවති. එතකොට ඔයා සජිත්‍ර. සජිත්‍ර. රයිට්, ඕකේ. ළඟදීම සතුට වෙනුවෙන් ඇඳුවේ කවද්ද? අඳලා තියෙනවා ඉතින් දවස කියන්නේ නෑ. දවස ගානේ අඳන්නේ සතුට වෙනුවෙන්ද? දුකටත් අඳනවා ඉතින් සතුටටත් අඳනවා. සතුටුයි තමයි අඳනවා. ආ, අඳනවා සතුටුයි. දුක නම් අඳන්න එපා කවදාවත්. හා. සතුට වෙනුවෙන් කඳුළු ආවත් ඒ ඇති හොඳේ. හොඳයි. රයිට්, ඕකේ. අපි කතා කරමු මෙයාත් එක්ක. කොහොමද ජීවිතේ?
හොඳයි. හොඳයි. සතුටින් ඉන්නවා. ඔව්. හැම වෙලාවෙම තියෙන සතුට විතර ජීවිතේ. ඈ දුකක් තියෙනවා. ඕන්නෑ. ආ නංගී කොහමද? හොඳයි. ආ හොඳයි. උස කීයද? මන්නේ නෑ. නෑ. වියත් වලින් මන්නොත් කීයක් තියෙයිද? වියත් ඇති 1යි 2යි වියත් 10ක් විතරද නේ? ඔව් 10ක් විතර කියන්නේ 4යි 8ක් විතර 5ක් විතරද නේ? ඔව්. දැන් යාගේ උස කීයද? ඈ? යාගේ යාගේ උස. යා කෙනෙක් නැහැ. ආ යා කෙනෙක් නැද්ද? ආ රයිට් ඔකේ. නම කියමුකෝ යාගේ? මගේ නම ලලනි. මොකද වෙන්නේ? හොඳයි. ආ මොනව වෙන්නද නේ? ආ අදනම් මාර සතුරු දවසක්. ආ මොන විදන් ආවනේ කට්ටිය? එහෙමනේ? ඔව්. ඒකනේ. ඔයාගේ නමත් කියන්න. මගේ නම නිලංකා. සරයිද? නැහැ. ආ ඔයා ඔර මොනවද? නැහැ. අනාගත හිණ මොනවද? බලාපොරොත්තු මොනවද? ගොඩක් බලාපොරොත්තු තියනයි ඉති. රයිට් මිනිස්සු විවිධාකාරයි විවිධාකාර අදහස් තියන අය තමයි ඉන්නේ. ඔයා සාමාන්‍ය මොන වගේ කෙනෙක්ද? මං හොඳ කෙනෙක්. හොඳ කෙනෙක්. අහිංසකයිද? අහිංසකයි. හැබැයි ඉතින් රණ්ඩුවක් අල්ලන්න ගියොත් ඉතින් පොඩ්ඩක් අහිංසක නෑ නේ? ඔව් ඉතින්. මේ පැත්තේ ගෑනු ළමයා ගෑනු අය රණ්ඩු වෙනවද? පොඩ්ඩක් ඉතින් රණ්ඩු වෙනවා. රණ්ඩු වෙන්නේ නැතුව කොහමද නේද? කාන්තාව කියන්නේ රණ්ඩුවටම උපන් කට්ටිය. ආ කොහොම ජීවිතේ? හොඳයි. ආ ගෙදර කවුද ඉන්නේ? තාත්තයි මල්ලි මමයි මහත්තයා. හදවතේ තියෙන්නේ ආදරේ විතරද? ඔව්. ආදරේ විතරයි නු හදවතේ තියෙන්නේ. හදවතේ වැඩිපුරම තියෙන්නේ මොනවද? ආදරේ තමයි තියෙන්නේ. ආදරේ තියෙන්නේ ඒත් එක්කම තව දෙයක් තියෙන්නේ. මොකද්ද? සතුට. දුකෙන් ඉන්නේ. දුකෙන් ඉන්නේ? ඇයි ඒ? මහත්තයා නැතුණානේ. අනේ සමා වෙන්න. කවද්ද? වල්ලාලියෙක් ගහලා. වල්ලාරියෙක් ගහලා? දැන් දවස් කීයක් වෙනවද? මේ මාසේ 9 වෙනිදා. අනේ මට සමා වෙන්න. දැන් ඔයාගේ ජීවිතේ ජීවිතේට සතුට නැතුණාට මට ඇත්තම ගොඩාක් දුකයි. මේ මාසයක වයස කීයද? 53. 53යි. දැන් කවුද ඉන්නේ ගෙදර? දුවලා 3 වෙනයි මම. කොහමද ජීවත් වෙන්නේ දැන්? ඔයා ශක්තිය ධෛර්ය හදවතේ තියෙනවද? මේකේ වැඩ කළා තමයි ඉතින් ජීවත් වෙන්නේ. පුතා ලොකුයිද? දූල 3 දෙනෙක් ඉන්නේ. ආ දූල 3 දෙනා ලොකුයිද? තාම ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ යනවා. ඔයාට මාර ශක්තියක් හදවතට දැනෙන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනිත් කාරණාව තමයි අපි හැමෝම මැරෙනවා. කවදක හරි. ඒ නිසා ශක්තිවන්තව අම්ම කෙනෙක් විදිහට ජීවිතේ මුණ දෙන්න ඕනේ. මහත් නෑ කියලා ඔයා පස්සට යන්න එපා හොඳේ. උසන්නයි. නොහිතූ මොහොතක නොහිතූ බලාපොරොත්තු ගොඩාක් එක ජීවත් වෙන්න සිද්ධ වෙනවා. හැම කෙනාම සතුටින් ඉන්නවා කියලා විශ්වාස කරනවා. හැබැයි නෑ. හදවතේ දුකක් තියාගෙන සතුට වෙනුවෙන් අපිට අස්ත හිනා වෙන්න පුළුවන්. හැබැයි ඒ හිනාව යට තියෙන්නේ හඳුන නම් දුක නම් අපි අන්න ඒ දුකටත් සමන් දෙන්න ඕනේ. Last Time TV සතුට දුක කියන මේ දෙකම සම්බරව දන්න අය. ඒ නිසා තමයි මේ මගේ ආදරණීය අම්මා මහත් වෙනත් වෙච්ච දුකෙන් කාලය ගත කරනවා. ළඟට ගිහලා hina වෙන්නේ කියලා කියන්න බෑ. හැබැයි එක දෙයක් කියන්න පුළුවන්. අපි හැමෝම මිනිස්සු, අපි හැමෝම මැරෙනවා. ඒ දුක, ඒ සතුට අපි බෙදා ගන්න ඕනේ. අන්න ඒක තමයි Last Time TV අපේ විදිය. දුක හිතෙන්නේ නෑ මටිරන් මාල නෑ කියා. නොතෙමින් රජ මාලිග ලැබුණේ නෑ කියා. ඉරිච පම් පැදුර වියා ගන්න බැරි නිසා. දුක හිතෙන්නේ Siri අහනක් අපට නැති නිසා. දුක හිතෙන්නේ Siri අහනක් අපට නැති නිසා. ලස්සන මල් කොතෙකුත් පිපුණාට වනපතේ. දුක විතරයි සතුට ලැබිලා නැනේ ජීවිතේ. අම්මෙක් අම්පෙක් නොමැතිව ගියපු මාවතේ. මගේ සතුට මේකයි ආදරේ මගේ හිතේ. මගේ සතුට මේකයි ආදරේ මගේ හිතේ. දුක හිතෙන්නේ නෑ මට රන් මාල නෑ කියා. නොතෙමින් රජ මාලිග ලැබුණේ නෑ කියා. ඉරිච පම් පැදුර වියා ගන්න බැරි නිසා. දුක හිතෙන්නේ සිරියානක් අපට නැති නිසා. දුක හිතෙන්නේ සිරියානක් අපට නැති නිසා.
සාමාන්‍යයෙන් අපි සිංහල මිනිස්සු ඒ සිංහල මිනිස්සුන්ගේ තියෙන එක එක විදි අහලා බලමු. මෙන්න මේ ප්‍රශ්න උත්තරේ හම්බෙන්නේ කොහොමද කියලා. ලොකු අක්ක කසාද බඳින ගන්න අංගිර බඳින්න බැරිද? එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නේ. හ්ම්. හැබැයි ඉතින් කියනෝනේ ගම්වල අක්ක කසාද බඳිනකන් ඉඳපන් කියලා. එහෙම වෙල්ලවයි කියන්නේ නැද්ද? එහෙම ඉතින් කියන්නේ ගොඩක් දුරට ඉතින් එහෙම වෙනවා. ඉතින් අක්ක බඳිනවා නංගිට කලින්, නංගි බඳිනවා අක්කට කලින්. නංගිල තමයි සෑහෙන සෑහෙන විශ්ව මේ ඉස්සර වෙන්නේ නේද? සමහර විට. හ්ම්. ඔයාගේ පවුලේ? මං තමයි අක්කා. ආ, ඔයා බැඳමද නංගි බැඳේ? ඔව්. ආ, එහෙනම් ෂෝප් පවුල. ඒකේ අවුල නැ නම් මොකද්ද? නන්දාවති. නන්දාවති මහත්මිය. කොහොමද? හොඳයි. කවුද ඉන්නේ තව ගෙදර සහෝදර සහෝදරියෝ? අක්කල තුන්දෙනා අයියල දෙන්නේ මමයි. අක්කල තුන්දෙනාට කසාද බඳින කලින් ඔයාට ආවනේ හදවතට මේ වගේ හැංගීමක්? නෑ. හ්ම්? නෑ. ඒගොල්ලෝ බැඳද? ඔව්. දැන් ඉන්නේ ඔයා විතරද? ඔව්. එහෙනම් කුමාරයෙක් කේ නේද? ළඟදිම. අලියගේ පිටින් දෙන්නේ අශ්වගේ පිටින්ද? අශ්වයි පිටින්. අශ්වගේ පිටින්. මොකද මෙහෙ අලි වැඩි නේ නේද? අලියෝ ගණන් ගන්නෙත් නෑ. අශ්ව තමයි හොඳ. නේ? එහෙමනේ. ඔව්. ආ, දවසට කීපරක් අලි දකින්නවද? එකපාරක් අන්නේ. එකපාරක්වත් අලි දකින්නේ නෑ. අලින්ට බලයි බයයිද? අපෝ. ඇයි ඒ බය වෙන්නේ මොකොලද? මේ පාර පැල්ල යන්නේ? දැක්කම ඉතින් බයද නෝ. ඔයා දුවනවා පණේපා කියලා. ඔව්. ඕ. මේ දැන් කැන්දන් යන්නේ ඉන්නේ අශ්වයේ පිටේද එහෙම නැත්නම් අලියගේ පිටේද? මේ පැත්තේ හැටියට නම් ඉතින් අලියගේ පිටේ වගේ තමයි එන්නේ වෙන්නේ. එන්න මෙන්නේ නේ දොටුන්නක් දාගෙන. ඔව්. එයා කිව්වේ කොහොම එනවා කියලාද ඔයාට? එයා ඇවිල්ලා ඉන්නේ. ආවේද? ආවේ මොකක් කාගේ පිටේද ආවේ? එයා නම් ආවේ මෝටර් බයික් එකේ. එයා නම් ආවේ මෝටර් බයික් එකේ. ආ, ඒකත් හොඳයි ඉතින්. දඬු මොනරේ වගේ නේ. කමන්න කියන්නක බන්නේ වගේ නම. සකුන්තලා. ආ, සකුන්තලා පළමු වතාවට යාව ඔයා බලන්න ආයේ මෝටර් බයික් එකේ. ඒකයිද කිව්වේ? ඔව්. රයිට් ඔකේ. ඔයාගේ විනෝදාංශ මොනවද ජීවිතේ? ටීවී බලනවා. ටීවී බලනවා. කීය පැයක් කීයක් බලනවද? රෑ 7:00 ඉඳලා 10 වෙනකම් බලනවා. බලනවායි කන්නේ කෑම කෑම කන්නේ ටීවී බල බල. ඔව්. අකුල දෙක දෙන උඩනේ. අකුල දෙක පද්ද පද්දනේ කන්නේ. එක එක විදියට කනවා. එක එක විදියට. ඒක ෂෝක්. බුදු අම්මේ රත්තරම් බඩු කඩෙන් භාගයක්ම මෙයාගේ කනේ. ඈ? නේද? හම්බ කරගත්තුවනේ. ඔව්. අනිවාර්යෙන් මේ මැෂින් එකේ පින් සිද්ධ වෙන්නනේ. අනිවාර්යෙන්. අනිවාර්යෙන් මැෂින් එක කියලා කියන්නේ සිත් පිට නැතු වුණාට යකඩු ගොඩක් වුණාට ඔයාව හොඳට අඳුරගත්ත කෙනෙක් නේ. අනිවාර්යෙන්. ඔව්. මැෂින් එකට පොඩ්ඩක්වත් මොකක්වත් වෙනකොට ඔයා කැමතිද නැව? මැෂින් එක කැමතිද නැව මොනවත් වෙනවට? ඔව්, එහෙම තමයි. බලාපොරොත්තු ගොඩාක් හිින ගොඩාක් ජයග්‍රහණය කරලා රගෙන යන මේ මැෂින් එක කොයිතරම් දායකත්වයක් දුන්නද? ගොඩාක් මේ දායක වුණා. අවුරුදු 5ක් තිස්සේ ගාමර ජීවිතේ ඉන්නවා. ඇත්තටම මේ මං ගොඩක් දේවල් හම්බ කරගත්තේ මේ ගාමර ජීවිතෙන් තමයි. අනිවාර්යෙන් නිකන් ගෙදරලා ඉන්නවට වඩා මොන හරි දෙයක් කරන්නේ කොයිතරම් ලොකු දෙයක්ද? අල්ලපු ගෙදර යාළුවන රස්සාවක් කරන්න ඔයා කරනෝනේ. ඔව් ඔව්. ඒ නිසා අතේ කීයක් කරේ ගැවසෙනවා. එහෙමනේ? ඔව් ඔව්. ඒකනේ. මොකද වෙන්නේ මැෂින් එක හැදුවා? මැෂින් එක හැදුවා. ආ? මැෂින් එක හැදුවා. සාමාන්‍යයෙන් මැෂින් වැඩිපුරම කැඩෙන්නේ මොන වගේ ට්‍රබල්ස්ද තියෙන්නේ? දැන් නම් ෆීඩින් එකක් යන්නේ ලයින් ෆීඩ් වෙන නිසා. නැත්තම් ඉතින් කියන විදිහට තමයි ඉතින් අපි වැඩේ කරන්නේ. ඉතින් ළමයාට තියෙන ප්‍රශ්නේ අනුව තමයි අපි වැඩේ කරන්නේ. අනිවාර්යෙන් මැෂින් එක කැඩුණාට පස්සේ වාව හොයාගෙන කට්ටිය දුවන්ගෙන නැත්තම් වාව වෙනුවෙන් ඔයාට එන්නේ කියලා කෑ ගහනවද? මං වෙනුවෙන් ලයිට් එකක් තියෙනවා. රතු පාට ලයිට් එක තියෙනවා. ලයිට් එක දැම්මම අපි අනිවාර්යෙන් එනවා. අනිවාර්යෙන් ඔයා ලයිට් එක දිහා බලාගෙන ඉන්න වෙනවනේ. ලයිට් එක දිහා බලාගෙන ඉන්න වෙනවා. රයිට්. ඕකේ. හලෝ. මොකද වෙන්නේ? කරගෙන යනවනේ අනිවාර්යයෙන්ම මේ ගාමන්ට් එකේ ඉන්නව නම් මේ පටිය තියෙන්න ඕනනේ. ඔව්. කිව්වේ කෙනෙකුට වන. අනිවාර්යයෙන්ම. කියමුකෝ බලන්න දැන් අද දවසේ ඉතින් මොනවද මේ කරන්න හදන ජොබ් එක? අද දවසේ මේ ලයින් එක ඉන්පුට් එකක් අරන් තියෙනවා. අලුත් ස්ටයිල් එක පීට් කරනවා. ඒක කරගෙන යනවා. ගෑන් ළමයි වෙනුවෙන් සායක් මහන යන්නේ. ගෑන් ළමයි ස්කර්ට් එකක් මහන. අනිවාර්යයෙන් කොහෙද කට් ස්කර්ට් කන්දින කට් ඉන්නේ? UK වල. ඩොන් සොයා පියම්බල සම්බන්දලියකසේ තිසිලස සරණෙමු වනපියසේ රොන් සොයා පියම්බල සම්බන්දලියකසේ නිසිලස සරණෙමු වනපියසේ රොන් සොයා ਤੋ
ගත සලලා රොන් සොයා පායලා පායලා නිල්වාලා යඳුම්බලා රොන් අපි ඔන්න පුංචි තීරවිල්ලක් නෙමෙයි මේකට කියන්නේ පුංචි මේ හිස්තම් පිරවීමක් දෙන්න හදන්නේ හිස්තම් පුරවල දෙන ඉස්කෝන කාලේ ඔව් කරලා දිනවනේ රයිට් ඔන්න මං අහනවා දැන් පුංචි කව හන්තානට මොනවද පායන්නේ හඳ හඳ දැකලා තියෙනවද? ඔව්. මං චුට්ටක් කියමුද බලන්න? අනේ. අනේ හන්තානට පායන හඳ. හන්තානට පායන හඳ ලස්සනයිද කියන්න මා දුටුව මතක නෑ. මතක නෑ හැබැයි ලස්සනයි නේ. ඔව්. හඳ පායපු දවසට ලස්සනයිද? ඔව් ලස්සනයිනේ. එළියට බහැලා ලස්සන බලන්න කැමති කෙනෙක්ද? ඔව් සාමාන්‍යයෙන් මම බලනවා ඒ විදිහ. අනිවාර්යෙන්ම රයිට් ඕකේ. ආ මැනිකේ මොකද වෙන්නේ? හොඳයි. හොඳයි. කැමතිම සින්දුව මොකද්ද? එහෙම එකක් නෑ. එහෙම එකක් නෑ. ඕන මෙහෙකට කැමති. නටන්න පුළුවන් සින්දුවත් කැමති. එහෙම නැත්නම් අහගෙන රස විඳින්න පුළුවන් ඒවද? අහගෙන රස විඳින්න පුළුවන්. ඒ කියන්නේ slow හේ කියන ඒවා. නෑ. එහෙනම් ඔය තියෙන ඉතින් නැගල යන්නේ තමයි. නැගල නේම. ජෝති බාල කිව්ව නැගල යනෝනේ. ඈ? ඔව්. අන්න සුදු අර පාට වලා ඒ වගේ හොඳ නැනේ? ඔව්. ආ රයිට් ඕකේ. ආ නංගි මොකද වෙන්නේ? ආ? මහනවනේ? ඔව්. නේද? ස්කර්ට් මහන්න එච්චර ලාවක් යන්නේ නැහනේ? නෑ. හතර මුල්ල නේනේ මේද? ආ හතර මුල්ල මේ මැහුවා ඉවරයි. ඔව්. එහෙම බෑ ලස්සන කරන්න බෑ නේ. ඔව්. මොකද සුදු නෝනල් නේ අඳිනමයි කියන්නේ? කවුද ඉන්නේ ගෙදර? ඈ? කවුද ගෙදර ඉන්නේ? අම්මයි තාත්තයි නංගි මමයි. අම්මයි තාත්තයි නංගි මමයි ඉනවා. මේ යන්න කලින් කතා කරන්න ඕනේ. අද වලු ගෙදර තිබුණ අල්මාරියේ තියෙන සේරම රත්නපඩු දාන් ආවනේ. ඈ? එහෙම ආදාන් ආවේ නැද්ද? හැමදාම දාගෙන ඉන්නේ. ආ හැමදාම හැමදාම එක විදිහේ ඉඳලා පුළුවන්ද? බෑ. ඈ? ටිකක් වෙනස් වෙන්න ඕනේ නැද්ද? වෙනස් වෙන්න ඕනේ. ඈ? ඔයාගේ ජීවිතේ වැඩිපුරම වෙනස් වීම මොනවද වෙන්නේ? එහෙම කියන්න බෑ නේ. ඔව්. මේ කියමුක බලන්න මේ මහත්ය ලැබුණ විදිය. කියන්න බෑ. එයා එපා කිව්වද? නෑ. එහෙනම් අම්ම එපා කිව්වද? නෑ. එහෙනම් මහත්ෙක් තාම නැද්ද? ඈ? ඉන්නවා. තාම කසාද බැඳ නැහැ? බැඳන එක. ඒක රහසක් නේ. හොඳයි. කොහොමද මේ දැන් මේ ඔයාගේ ජීවිතේ රස්සා වෙනුවෙන් කැප කරන්නේ මට පොඩ්ඩක් විස්තර කියන්න ඔයාගේ ජීවිතය ගැන. මම මෙහි ප්‍රොඩක්ෂන් සුපර්වයිසර් විදිහට වැඩ කරන්නේ ලයින් D එකේ. ආසාවෙන් ඉතින් අද වැඩ කරන්නේ. හොඳට වැඩ කරන නමත් කියමුකෝ. දම්නික.
වැඩිපුරම ඔයාට හදන්න පුළුවන් මේ එළවලු වර්ගේ මොකද්ද? ඕන එළවලුක් පුළුවන්. ඕන එකක් පුළුවන්ද? වැඩිපුර පරිප්පු. පරිප්පු නම් වඩා ලේසියිනේ. ලේසි පොල් සම්බෝල දාන්නනේ හොඳට. පොල් සම්බෝලත් ලේසි. මේ මේ පොල් සම්බෝල රස වෙන්න නම් දාන ඕන කුණිසුත් එහෙම නැත්නම් උම්මලකටද? උම්මලකට දාපුවම රසයි. රසයි නේ. මේ සුදුහල් බත් දුන්නාම කන්න මොනවද තව ඕනේ? පොල් සම්බෝල එකගේ. පොල් සම්බෝලයි මාළු ඇඹුල්. තමයි. ඒක තමයි. මොකද වෙන්නේ? මොකද දුවනද හැදෙමි? අනේ අයියට වැඩේ කරන් යන්න දෙන්නකෝ බය වුණාද ඔයා? අපෝ හිමන බය වුණේ. එහෙම බය වෙන්නේ නැහැ මේ මහදවාලේ. කියන්නකෝ නම්ම. මම අමාලි දමයන්ති. කවුද? අමාලි දමයන්ති. අමාලි දමයන්ති ජීවිතේ ජයගත්තේ ඇඟලුම් ශිෂ්‍ය තුල ඉඳලාමයි. ඔව්. අතර ගියක් කරේ ආවනම් ආවේ මේ මැෂින් නිසානේ. ඔව්. කලමනාකරණේ පුළුවන්ද? කලමනාකරණේ මුදල් විශේෂයෙන්. ඒ සම්බන්ධ වෙනවද බැ? ඒ සම්බන්ධ නෙමෙයි ඔයාට හම්බ වෙන පඩිය කල්මනාකරණය කරන්න කොහමද? ඒ ඕකේ මට හම්බ වෙන සැලරි එකෙන් මට අවශ්‍ය විදිහට මම කල්මනා කරනකට කර බැංකුවෙන් දානවා. ඔව් අනාගතේ වෙනුවෙන්. ඔව් ඒක ගල තියෙනවා. රයිට් අනාගතේ වෙනුවෙන් ඉදිරි කරන්න ඕන කවුරු වෙනුවෙන්ද? ඔයා වෙනුවෙන් තවත් කට්ටිය ඉන්නවද? ඉදිරියට ඉතින් අපේ පවුල මම ඇමරිකාල නැහැ තාම ඇමරිකාන අදහසින් ඉන්නවා. ඒ හැම දෙයක් එකම සැලරි ඉදිරි කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම දෑවැල් හදා ගන්නත් එපා නේ. ඒකනේ. එයා ඉල්ල නිකන් නැහැ හැබැයි. ඉල්ලන්නේ. හොඳයි. රයිට්. ආ කොහමද? නම මොකද්ද? අනුෂා. කසාද බැන්දනේ? දෑවැද්ද දුන්නේ නැහනේ. දුන්නා. එයා එපයි ගුවනේ. ආ. ඔයාම දෑවැද්ද හදාගත්තේ? ඔව්. ආ එහෙනම් ඒක කොච්චර ලොකු දෙයක්ද? මොකද වෙන්නේ? හොඳින් ඉන්න. බැල්ල වායනේ. ඔව්. මාරයිනේ. ආ. අල්ලපු ගෙදර කවුද ඉන්නේ? අල්ලපු ගෙදර ඉන්න වාක්කගේ. කවුද ඉන්නේ? ශානි. ඇහුන්නේ. මෙයාද? නෑ නෑ අල්ලපු ගෙදර කියන්නේ එහෙනේ ඔයා ගෙදර. මම ගෙදර ඉන්නවා ගෙවල් ගාව අක්ක කෙනෙක්. අක්ක කෙනෙක් ඉන්නවා ඒ අක්කට කියන්න ඕනද ලන්ච් ටයිම් ටීවී එකෙන් ආවා කියලා? හා හා. ඔයා වැඩිපුර ඉක්මනින් මැස්සර කඳුළු එන කෙනෙක්ද? සමහර වෙලාවට. සමහර වෙලාවට කෑ ගහන කෙනෙක්ද නැත්නම් එහෙමනම් හැංගිලාන කෙනෙක්ද? එහෙම කියන්න බෑ ඉතින්. දෙකම කරනවා. අර පොළොව පෙරලි පෙරලි යනවා කියලා කියන්නේ? එහෙම කෙනෙක්ද? නෑ එහෙම නෑ. හැංගිලානනෝ. හැංගිලානන්නේ නෑ ඉතින් මේ. අන්නනෝ ඉතින්. කඳුළු ගලාගෙන යනවා මහවැලි ගඟ වගේ එහෙමද? අයියෝ නෑ. එහෙම වෙන්න එපා. හලෝ හොඳ? හොඳයි. වෙලාවට වැඩනේ. ඔව්. ඔර්ලෝසුව බඳන් ඉන්නේ. දැන් කීයද යන්න හදන්නේ? පහමාරට. පහමාරට යනවා. හලෝ? හලෝ. කොහොමද? හොඳයි. හොඳයි කියලා කියන ගැන සතුට තියෙන නිසාද? ඔව් සතුටයි. දැන් බැංකුවේ ගොඩක් සල්ලි දාගෙන තුකිනේ ඉන්නේ. නෑ. ඈ? ඒ පරිදි ඉතුරු කරන්නේ නැද්ද? ඉතුරු කරනවා. ඉතුරු කරනවා ටිකක්. අකසරයිනේ. අකෝ නේ. අකේ. ළඟට ආවා. තර නැද්ද? අපෝ නෑ අපෝ නෑ. අපෝ නෑ නම කියන්න. දීපිකා. දීපිකා. නංගි මොකද වෙන්නේ? මහාන. ඉතුරු ලොසෝ වගේ ඔර ලොසෝ බඳන් ඉන්නේ නේ? ඔව්. ආ හොඳට පේන්නේ නැහැ නේද? ආ. කවුද අරන් දොන්නේ? මං ගත්තේ. ආ. හදවතේ තියෙන්න ඕනේ කහටද? නෑනේ. එහෙනම්? හොඳ හිතනේ. හොඳ හිත තියෙන්න ඕනේ කහට හිත තියෙන්නම බෑනේ. මේ කහට නෑ නේ? අපෝ නෑ. හදවතේනේ? ඔව්. හැබැයි තේ කොටේ නම් තියෙනවා. තියෙනවනේ. ඒකනේ කියන්නේ. පෙර සංසාරේ පැතුමක් දෝබ මේ සංසාරේදී හමු ඕයේ කොහි සිට මේ ලෙස ආවා දෝබ තනිකම මා සිත දවන විලේ තනිකම මා සිත දවන විලේ වෙරළ කොනක ඉඳ බලා හිඳින්නම් ඔබ එන මග මා වන්සලි පෙර දිනයක අප හමු තැන ඉඳ වෙන්වන්නට මුණ ගැසෙමු යලි වෙරළේ හැපේනා දල රළ අතරේ මූමුණයි හිමි හිට අපේ කතා වැල්ලට නොපෙනී වෙනතෙක ගියමුත් සුදු වෙලි මූමුණයි අපේ කතා
සුරේකයි චතුරේකයි දෙන්නම වැඩ කරන්නේ නේ එච්.ආර්. එකේ. මේ දෙන්නකට මෙතන ඉන්න 450 500ක් විතර තියෙන සියලුම සමාජික සමාජිකයන්ගේ අවශ්‍යතාවයන් සියල්ල දන්නේ සුරේකයි චතුරේකයි දෙන්නම. ගිහලා අහලා බලමුද මොනවද දන්න දේවල් කියලා. ඈ එච්.ආර්.කට එන්න මොකද මේ සම්බන්ධ වෙන මොකද හේතුවේ? ඒ කියන්නේ ඉස්සර ඉඳලම සවත් තිබුණා මන සම්පතංශයෙම වැඩ කරන්න. ඉතින් හොඳයි. හොඳයි නේ. මොකද? ළමයි එක වැඩ කරන එක හොඳයි. අනිවාර්යයෙන් ළමගේ ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යයෙන් උත්තර බඳින්න වෙනවා. ඔව්. ඔව් මන්නේ. වැඩිපුර මොන වගේ ප්‍රශ්න දෙන්නේ? ඔළුව එකක්කම හැදෙනවා මට කලින් යන්න ඕන ඒවත් වෙනවද? ගොඩක් වෙලාවට ඒව තමයි. ඒව තමයි එන්නේ. මේ ළමයි මොන්ඩිසෝරින් ගන්නත් තියෙනවනේ නේමිස්. එහෙම ගමු අර පොඩි කොලේ කෑල්ලේ ලියලා දෙනවා. ඔව්. ඒත් පස් එකක් දාලා දෙනවා. ඒත් පස් එකක් දානවා. සාමාන්‍යයෙන් එච්චානකක එහෙම නැත්නම් මානව සම්පත් අංශ වැඩ කරන එක මේ අමාරුයිද මොන වගේද හිතෙන්නේ? එහෙමවත් නැහැ. ඉතින් හොඳ ළමයි ටිකක් ඉන්නකොට ලේසියි වැඩ කරගන්න එහෙම අමාරුවක් නැහැ. අනිවාර්යයෙන්ම. ඉවසීම තියෙන්න ඕනද නැද්ද? ඔව් අනිවාර්යයෙන්ම. ගොඩක් තියෙනවා. ඇඟට කඩම් පයින්න බෑනේ. අනිවාර්යෙන් ප්‍රශ්න ගොඩාක් තියෙන කට්ටිය ඉන්නවා. හැබැයි ප්‍රශ්න නැති වෙනකන් ඔයා කතා කරන්න වෙනවා ඒගොල්ලත් එක්ක. එයාලත් එක්ක කතා කළම තමයි විසඳගන්න. 450 500ක් විතර පිරිසක්ව පාලනය කරන්න එච්.ආර්. එක කී දෙනෙක් ඉන්න ඕනද? දැනට අපේ 3 දෙනෙක් ඉන්නවා. ඒක ප්‍රමාණවත්. ප්‍රමාණවත්. ඒ කියන්නේ ප්‍රශ්න වැඩි නැතුවද නේ? ප්‍රශ්න තියෙනවා. අපි ප්‍රශ්න වලට උත්තර දෙනවා එනවා. ඒ අවශ්‍ය වෙලාවට. සාමාන්‍ය ළමයෙක් නිවාඩුවක් කරගන්න ඕන උන්ට එයාගේ මොනවද සාමාන්‍ය දැනගන්න ඕනේ? ගොඩක් වෙලාවට මෙහෙමයි. ඉතින් ගාමන්ට් ට්‍රේඩ් එක ගත්තාම يعني ප්‍රශ්න බහුල පිරිසක් තමයි ඉන්නේ. ඉතින් අපි ගොඩක් වෙලාවට අපි මේ ළමයන්ගේ පෞල් පසුබිම ඒව ගැන අවබෝධයක් අපිට තියෙනවා නම් අපිට මේ ළමයා නිවාඩුවක් වුණත් ඉල්ලන්න අහම අපිට ඒකට අපි දන්නවා එයාගේ පෞල් පසුබිම මොකද කියලා. ඒතකොට ඒ වෙලාවට අපිට අවශ්‍ය පිළියම් දෙන්න පුළුවන්. වැල්ලවායේ ඉන්නම නම් මේ ආයතනයේ ආපනයේ තවත් කට්ටිය ලංකාවේ කොහේ හිටියත් මේ ආයතනයේ දොරවල් ඇරලා තියෙන ඕන ලකෙන්න. ඔව් දැනට අපේ මැෂින් ක්‍රියා කරන්නේ විතරයි බඳවගන්නේ. මොකද අනිත් සෙක්ෂන් වලට අපිට අවශ්‍ය ප්‍රමාණයට පිරිස ඉන්නවා. ඒකත් එක්ක අපි දැනට يعني අපේ يعني ෆැක්ටරි අපි මම කියන්නේ අපි අවුරුදු මම සම්බන්ධල අවුරුදු දෙකක් වගේ වෙනවා. මේ කාලය තුළ මම කියන්නේ අපේ ෆැක්ටරි ගොඩාක් දියුණු තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතන්නේ අපිත් එක්ක සම්බන්ධලා ඉන්න පිරිසේ දක්ෂ පිරිසක් ඉන්නවා. ඒකත් එක්ක අපි ගොඩක් ඉහළ තැනක ඉන්නවා කියන එක කියන්න පුළුවන්. මුල් ලංකාව බලන් ඉන්න වෙලාවනේ. ඒ නිසා මේ වැල්ලවා ඉන්න කට්ටියන්ට අපි පොඩි chance එකක් දෙමු. කොහොමද මේක ආයතන බැඳින්නේ? කොහොමද මොනවද සිස්ටම් එක? කොහොමද එන්න ඕනේ? ඒ ටික පොඩක් කියමු ඉක්මනින්. ඔව්. අපි ගොඩක් වෙලාවට අපිට يعني අපි සේවක අවශ්‍ය වෙලාවට අපි ගොඩක් අය සම්මුඛ පරීක්ෂණ සිදු කරනවා. ඒ වෙලාවට අපි ගොඩක් අය poster banner ආදී ප්‍රදර්ශනය කළා. ස්ථානවලට අපි ළමයි ගෙන්නනවා. එහෙම නැතුනොත් ආයතනයට ගෙලින්ම සම්බන්ධ වෙන්නත් පුළුවන්. සතිය ඕනෙම දිනක අපි සම්මුඛ පරීක්ෂණ පවත්වනවා උදේ 8 ඉඳලා හවස 5 දක්වා. හරි. ඒ වගේ අන්න ඒ ප්‍රොසීඩිය එක ෆලෝ කරා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ටීම් එකත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. රයිට් එක. එහෙනම් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. රයිට් ඕනේ HR එකේ කට්ටියත් එක්ක කතා කරනකොට HR එකේ කට්ටියට සපෝට් එකක් දෙන කට්ටිය උඩාක් ඉන්න මේ ලයින් වල. එයාත් එක්ක කතා කරමු. ආයිබුවන්. ආයිබුවන්. අපි ලංකාවේනේ ආයිබුවන් කියලා පිරි කතා කරනකොට මම හිතන්නේ පළමු වචනේ හරි හොඳයි නේ. ආදවතර දැනනව නේද? ඔව්. ඈ ප්‍රශ්නයක් ආවදී මිස්ත ගන්න වෙන්නේ මහත්යත් එක්කද එහෙම නැත්නම් ළමයිද එහෙම නැත්නම් අම්මද කාටද කියන්නේ? මහත්යත්. මහත්යත් එක්ක ප්‍රශ්නයක් විසඳ ගන්නව රයිට්. ඔයා නම් ප්‍රශ්න එන්නෙම නෑනේ. එහෙම නෑ කි. ආ එදවනේ. ළඟම ඉන්න ඕනේ කවුද ප්‍රශ්න විසඳන්න නම්? මට නම් මහත්ය තමයි. මහත්ය ඉන්න එක ගොඩාක් හොඳයි නේද? කොහොමද ජීවිතේ? හොඳයි. ඈ ගැටළු ප්‍රශ්න වලට මූණ දෙන්න අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ කාන්තාවන්. ඔව්. ඔයාට ඉගෙනුවේ අම්මද? ඔව්. ලුණු හරියට දාන්න ඕනේ හොද්දට. ඒක කිව්වේ කවුද? අම්මා. අම්මා. අම්මා කියන දේවල් අහන දුවෙක්ද? ඔව්. ඔව්. ඉස්කෝල කාලේ නම් එච්චර ඇහුවේ නෑ නේ. ළඟයි නේ? ටිකක් විතර. ටිකක් විතර ළඟයිද? හොඳයි. කොහමද ජීවිතේ වාගේ? හොඳයි. සතුරු කියන්නේ හදවතේ තියෙන්න ඕන දෙයක් නේ අනිවාර්යෙන්ම. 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 සතුරු නැතුව මොනවද තිබිලා දරන්නේ නැහැ නේ? නෑ නෑ. හරි. සල්ලිද තියෙන්න ඕනේ සතුරුද තියෙන්න ඕනේ? සතුටයි සල්ලි දෙකම තියෙන්න ඕනේ. එක 100 ගත්තොත් සතුරු මෙච්චර ගාණක් තියෙනවනේ මේ සල්ලි මෙච්චර ගාණක් තියෙනවනේ. ඔයා කියන්නේ කොහමද ප්‍රතිශතයක් විදියට? සතුට තියෙන්න ඕනේ. සතුරු 100 ගියත්? 100ට 100ක් විතර? 100ට 100ක් සතුරු තියෙන්න ඕනේ. නැත්නම් ඉතින් වැඩක් නැහැ නේද? 100ට 100ක් තියෙනවනේ සල්ලිද? 100ට 100ක් තියෙනවනේ සල්ලිද සතුරුද? මන් දන්නේ නැහැ. අහලා බලමු. කියන්නකෝ බලමු. 100ට 100ක් තියෙනවනේ මොනවද? සතුට.
සතුට. එතකොට ඔයා මොකද්ද කියන්නේ 100% මොනවද තියෙන්න ඕනේ? සතුට. සතුට. සතුට විතරක් තිබුණොත් බඩපිරෙනවද? නෑ. එහෙනම් සල්ලි තියෙනවා. සල්ලි ටිකක් තියෙන්න ඕනේ. වැඩිපුර තියෙනවා මෙන්න මෙතන රුපියල් 5000ක් තියෙනවා. හරිද? එක පැත්තක 5000ක් තියෙනවා. එක පැත්තක සතුට තියෙනවා. ඔයා මොකක් තෝරගන්න? සතුට. සතුට 5000යි පා. ආ 5000 තියෙන සතුට තියෙන්නේ. ආ 5000 ගන්නව සතුට ගන්නවද? සතුට ගන්නවා. ඊට පස්සේ උනන් හිමීන්සරේ 5000ක් ගන්නවා. දන් ගන්නනේ. පුරාම රූප ඇඳති ඔයා කළු නාට කාලි මන්ද මට මනාප නේද සුන්දරී බිම ගොවාල පාලු කන්ද හිත පුරාම රූප ඇඳති ඔයා කළු නාට කාලි මන්ද මට මනාප නේද සුන්දරී දේවවරම් මට ලැබින්ට නීල නිතති තීලබන්ට දේවවරම් මට ලැබින්ට පාරවයන් කිරිමවුන්ට පාන සිතේ දුක නිවෙන්ට බිම හොවාල පාලු කන්ද හිත පුරාම රූප ඇඳති ඔයා කළු නාට කාලි මන්ද මට මනාප නේද මේ ආයතනයේ ඉන්න මගේ ආදරණීය කොල්ලෝ කෙල්ලොත් එක්ක කතා කරනකොට ඕන නායකත්වයක් අනිවාර්යෙන්ම අවශ්‍යයි. සංජීව මහතා තමයි නායකත්වය ලබා දෙන්නේ. ආයතනයේ කමනාකරු. ලේසි පාසු කාර්යයක් නෙමෙයි. දැන්ටත් ඉන්නේ වැඩ කරන ගමම්මයි. ළමයි ඉන්නවා 500කට ආසන සංඛ්‍යාවක්. මේ 6 හැමෝම 500ක් ගත්තොතින් 1500ක් තියෙන්නේ. එක තැනකට එක රෑනක එක්ක යන අමාරුයි. එක රෑනක එකට කුරුල් වගේ පියාඹන්න ඕනේ සාර්ථකත්වයක් ගන්න නම්. මොන වගේ උපක්‍රමද ෆැක්ටරි මැනේජර් කෙනෙක් විදිහට තියෙන්නේ? ඔව් දැන් අපි අනිවාර්යයෙන්ම 500ක් ඉන්නවා නම් ඒ 500 හිතන විදිය වෙනස්. අපි කලමනාකාර වරුන් විදිහට අපේ අරමුණ වෙන්න ඕනේ මේ 500ම එක දනකට එක අරමුණකට ගේන එක. විශේෂයෙන්ම දැනුවත් කිරීම මගින් විශේෂයෙන්ම උදෑසන රැස්වීම මගින් ඒත් එක්කම ස්ටයිල් එකක් ආරම්භ කරද්දී ස්ටයිල් එකේ ඒගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම දායකත්වය මොකද්ද කියන එක සම්බන්ධයෙන් අපි පුළුවන් තරම් දැනුවත් කිරීම කරනවා. ඒ දැනුවත් කිරීම හරහා තමයි මේ සම්පූර්ණ ටීම් එකම එක මිටකට එකතු වෙන්නේ. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ 500ක් අපිට මෙතන පාලනය කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ මේ වෙනකොට. මේ පැෂන් ආයතන පැෂන් ගාමන්ට් තමයි වැඩිපුර දකින්න හම් වෙන්නේ. කාන්තාවන්ගේ විවිධාකාර ඇඳුම් මෙතන නිර්මාණය වෙනවා. මේ ඇඳුම් වැඩි හරියක් වැඩි පිරිසක් අඳින්නේ එහෙම නැත්නම් පරිහරණය කරන්නේ විදේශිකයන්. මොන වගේ රටවල් එක්කද ගනුදෙනු කරන්නේ? අපි ප්‍රධාන වශයෙන්ම යුරෝපීය වෙළඳපොළට තමයි සියලුම ඇඟලුම් යවීම කරන්නේ. ඊට අමතරව ඇමරිකානු වෙළඳපොළටත් අපි යම් ප්‍රමාණයක් මේ බිස්නස් එක කරගෙන යනවා. පැතුම් කොච්චරද තියෙනවද ජීවිතේ? ගොඩාක් තියෙනවා. ගොඩාක් තියෙනවනේ. විවිධාකාර කට විවිධාකාර අදහස් තියෙන්නේ. උත්තරත් විවිධාකාරයි. පැතුම් කොහොමද? පැතුම් ගොඩක් හොඳයි. හොඳයි. ගෙදර ඉන්න කෙනාද එහෙම නැත්නම් හදවතේ තියෙන පැතුම්ද? හදවතේ තියෙන පැතුම් ගොඩක් හොඳයි. හොඳයි. පොඩ්ඩක්ද ගොඩක්ද තියෙන්නේ? ගොඩක් තියෙන්නේ. ඉෂ්ට කරගන්න මොනවද තියෙන්න ඕනේ? ඉෂ්ට කරන්න ගොඩක් දේවල් තියෙනවා. ධෛර්යය තියෙන්න ඕන කෙනෙක්ද? ධෛර්යය තියෙන්න ඕන. අනිවාර්යෙන් ඕනම දෙයකට මූණ දෙන්න පුළුවන් හදවතක් තියෙන කෙනෙක්ද? අනිවාර්යෙන්ම එහෙම තමයි. නැත්නම් පස්සට යන්න බෑනේ. කවදාවත් පස්සට යන්න බෑ. ගේ මුල් ඉන්නත් බෑනේ. බෑ බෑ. වැල්ල වයි කට්ටි ඉන්නේ ගේ මුල් නෙමෙයිනේ. නෑ නෑ නෑ. ගොඩක් දුරට නෑ.
නෑ ඉස්තර තමයි නේද? එහෙම තමයි. හොඳයි. කොහමද සරයිද? ආ? මූණ මෙලොම ටිකක් තියන සරයි වගේ. එහෙම නෑ. පිරිමි ළමයින්ට සරයි එහෙම නැත්තම් ගෙදරට සර. කොහෙටවත් නෑ. එහෙම සර වැඩක් නෑ නේ. ජීවත් වෙන ටික කාලයක සතුටින් ඉන්න ඕනේ. ඔව්. දැන් ඔය අදද හෙටද අනිද්දද කියලා නෑ අපේ ජීවිතේ අවසානේ. හැබැයි අපි දන්නේ නෑ. හැබැයි අපි දන්නේ එකම දෙක දෙයයි. හදවතේ සතුට තියාගන්න එක තමයි දන්නේ. ඔය හැම කෙනෙක්ද? ඉරිසියා කරන්නෙත් නෑනේ. නෑ. වැඩක් නෑනේ. හොඳයි. මොකද වෙන්නේ? ඈ පොඩ්ඩක් නම් සරහා යනවා මේ ක්‍රීම් එකේ ඉවරුනාම නේ. මූණ ගාන? නෑ. ආ එහෙමද මූණ ගාන්නේ නැද්ද මොනවද? ගාන. මොනවද ගාන්නේ? ක්‍රීම්. සබන්? ගාන. ගානතර පවුඩර්? ගාන. ගාන. එතකොට ඒක තමයි මේ රජින වගේ ඉන්නේ නේ. ඒකනේ. අර කතා කරලා බලමු මේ පැත්තේ. ආ ඇයි? වස්ත්‍රන්ද? නෑ මොකුත් නෑ නේ. වස්ත්‍රයක් නෑ. ඈ? ලයින් එක ෆිට කරනවා. ආ ලයින් එක ෆිට කරනවා නම් මොකද ඇඳුම? අලුත් එකක් නේ. අලුත් ස්ටයිල් එකක්. අලුත් ස්ටයිල්. ඔයාගේ ප්‍රියතම ඇඳුම මොකද්ද? අපි කැමති ඩ්‍රෙස් තමයි මහන්නේ. නෑ ඔයාගේ පෞද්ගලික ජීවිතේ ඔයා කැමතිම ඇඳුම මොකද්ද? ස්කර්ට් බ්ලවුස්. ආ ස්කර්ට් ඇන් බ්ලවුස්. කරාබුදුක ලොකු වෙන්න නැද්ද? මොනෝ කරන්නද මල්ලි තියෙන එක දාන් ආවනේ. ඒකනේ. ආකා මොකද වෙන්නේ? හොඳයි. ආ සතුරේ මෙන්න මේ පැත්තමයි වගේ මූණ පෙන්නන්න ඕනේ. මේ පැත්ත මේ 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 කියන්නකෝ බලන්න දැන් අද මම ෆයිල් ගොඩකුත් අරගෙන මොකද්ද මේ දැන් වෙන්නේ? මේ ලයින් එක ෆීට් කරනවා. අලුත් ඇඳුමක්. ඔව්. දැන් වැඩේ හරියද? ළමයි ටික දැන් සූදානම්. සූදානම්. ආ දැන් මේ ෆීට් කරපු ඇඳුම කොච්චර කලක් මහනවද මේ ලයින් වල? දවස් 3ක් වගේ මේ. දවස් 3 කීයද ක්වොන්ටිටි එක? 1000ක් යනක් වෙනවා පළවෙනි ක්වොන්ටිටි. එහෙම පොඩි පොඩි ක්වොන්ටිටිස් තමයි තියෙන්නේ. ජී එන්නේ එක මහලි ඉවර කරනවා පඩපඩ ගහලා. ආ මේ ඉන්නේ ප්‍රශ්නේනේ. ඔව් ඒකනේ කොණ්ඩේ දාන් ඉන්න බෑනේ ඔහම නැතුව. ඔව් ආ මොකද්ද ස්ටයිල් එකට කියන්නේ? දැන් මේ අන්ති ස්ටයිල්. ආ මම අර අහලා තියෙනවද ඉස්සර ඔන්න ඔය වගේ කොණ්ඩයක් ගහගෙන තමයි නේද? කවුද? හ්ම් දන්ත කුමරුයි. දන්නේ ඔය කෝඩ් නෑනේ. රයිට් කියමුක බලන්න වගේ නම. මදු කොහෙද ගම? බුත්තල. ෆෝඩ්ද ඔයා? ෆෝඩ් කෙනෙක්ද ඔයා? ඉස්සරහට මන කෙනෙක්ද? ඔව්. හ්ම් ස්කෝල් නම් ඉතින් පන්ති අන්තිම පිළියේනේ. මූණ බැලුවම මට පේනෝ ටිකක්. ආ ඇත්ත පන්ති අන්තිම පිළියේද? නෑ. පොළ බහුව පිළියේනේ. හ්ම් කෙල්ලෝ ටිකත් එක්ක. මොකද ස්කෝලේ? දුටු ගැමුණු. දුටු ගැමුණු ඒ කියන්නේ නේද? මේ ඇත්ත දුටු ගැමුණු මේ ස්කෝලේ නේද රජිනක් වගේ වානේ. ඔව්. ඔල් රයිට්. නම කියමුකෝ යාගේ? නිරංජලා. මියා සරයිද? නෑ. ආ ළඟට ඇවිල්ලා දැන් ඔබතුප කීයක් කිව්වද? කීයක් වන්නේ? අපරාධ මොන හරි කිව්වනේ? නෑ. ඔන්න බං එනවා කිව්වනේ? නෑ නෑ. නම මොකද්ද? නිරංජලා. නිරංජලා රයිට් ඕකේ. ආයා ආසද අඳුරු වලාවෙන් මා ඉදිරියේ දිම වැසුණා. සෝකය තාපය ලුව අතරේ ඉකි බිඳ හැඬුවා ඇතුණා. පායා සඳ අඳුරු වලාවෙන් මා ඉදිරියේ දිම වැතුණා. මනේ පිතු සිතුවම් පිලිටි කලේ ඔබේ දෑතයි. අද විමනේ පිතු සිතුවම් පිලිටි කලේ ඔබේ දෑතයි. ඔබැතු වියෝගයේ මාවරුසාවෙන් දෑත දෙපය මගේ සීතයි. දෙපාය මගේ සීතයි. Lunchtime TV.